ආයිබෝන් වලට සුබ දවසක්. ඉතින් ගොඩාක් ලේසි හැලප රෙසිපි එකක් තමයි මම අද කරන්න යන්නේ වීඩියෝ එකෙන්. ඉතින් සීනි උණු කරන්න ඕනේ නැහැ, පැණි ඕන නැහැ, හකුරු ඕන නැහැ. ඉතින් ඒ වුණාට මේ බලන්නකො පැණි දාලා වගේ පැණි පාටට තියෙනවා. ගොඩාක් රසයි. ඒ වගේම කැන්දකොළ ඕන නැහැ. ඔයාලට ගෙදර තියෙන රයිස් කුකර් එකේ හදා ගන්නත් පුළුවන්. රයිස් කුකර් නැති අයට ලිපේ සාමාන්‍ය විදිහට ස්ටීම් කරලා හදා ගන්නත් පුළුවන්. ඉතින් දැන් පාන් බනිස් බිස්කට් ගොඩාක් ගණන්. ඉතින් බිස්කට් එකක්වත් දරුවෙකුට දෙන්න බැරි කාලයක් ඒ වුණාට බිස්කට් වල ඇති ගුණයකුත් නැහැ. ඉතින් චූටි දරුවන්ට වගේම ඔයාලටත් තේ බොන වෙලාවට මේ වගේ දෙයක් හදාගත්තාම මේක ගොඩාක් වටිනවා. මොකද මම අද මේක තනිකරම කුරහන් පිටි වලින් හදන්නේ. ඉතින් කුරහන් පිටි වලින් හදන ආහාර සමහර වෙලාවල් වලට කන්න හිතෙන්නේ නැහැ. පොඩි බබාලා එහෙම කන්න අකමැති. නමුත් ගොඩාක් රසයි මෙහෙම හැලප හදාගත්තාම ඕන කෙනෙකුටම කන්න පුළුවන්. ඉතින් කුරහන් කියන ධාන්‍ය වර්ගයේ ගොඩාක් ගුණයි. මම මීට කලිනුත් ඔයාලට කුරහන් කැඳ වීඩියෝ කරලා තියෙනවා. ඒවයින් මම ඔයාලට කියලා දීලා ඇති. ඉතින් කුරහන් කන්න නැති අයට මේ විදිහට හැලප වලින් කුරහන් ශරීරයට ලබා ගන්න පුළුවන්. ඉතින් යමු අපි දැන් මේක හදාගත්තේ කොහොමද කියලා බලන්න මම. ඉතින් මම ඔයාලට කිව්වනේ කැන්දකොළ වලින් නෙමෙයි මේක හදන්නේ කියලා. ඉතින් ඕනම ගෙදරක තියෙනවා කෙසෙල් කොළ. කෙසෙල් කොළ මේ විදිහට අරගන්න ලොකු කොළයක් ගත්තාම ඔයාලට හැලප 10ක් 15ක් විතර හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට රවුම් කපා ගන්නවා මම දීසියක් තියලා. ඔයාලට තියෙන මේ විදිහේ දීසියක් හරි මොකක් හරි පියනක් හරි තියලා මේ විදිහට පීයෙන් ඉරක් ඇඳලා කපා ගන්න. ඉතින් මොකද මටත් කැන්දකොළ නැහැ මේ ප්‍රදේශවල. ඉතින් කැන්දකොළ තියෙනවා නම් ඔයාලට කැන්දකොළ අරගන්න. ඉතින් ඔයාලට කැන්දකොළ කෙසෙල් කොළ මොකුත් නැත්නම් ඇලුමිනියම් ෆොයිල් කොළයක් අරගෙන කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් යනවා එතකොට ෆොයිල්. ඒ වගේම ඒවත් නැත්නම් ඔයාලට පාච්මන්ට් පේපර්, ඒ කියන්නේ කේක් වලට දාන ඔයිල් පේපර් උනත් අරගෙන හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම කපාගත්ත කෙසෙල් කොළ ටික ටිකක් සෝදලා වතුර ටික පිහද ගන්නවා මේ විදිහට. ඊට පස්සේ වතුර ටික පිහදගෙන පොල් තෙල් චුට්ටක් තවර ගන්න ඕනේ. මේක ඇලෙයි කියලා මට හිතුණා. නමුත් ඇලෙන්නේ නැහැ. ඔයාලට පොල් තෙල් නොගෑවත් මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම කඩෙන් අරන් ආපු කුරහන්. ඉතින් ඔයාලට මෙහෙම කුරහන් ඇට හොයාගන්න නැත්නම් කුරක්කන් පිටි තියෙනවා කඩවල වල ඕන තරම් ගන්න පැකට්. එහෙම අරගන්නත් පුළුවන්. ඉතින් ගොඩාක් හොඳයි ගෙදර ගෙනල්ලා මේ විදිහට කොටා ගන්න පුළුවන් නම්. ඔයාලට මම කුරක්කන් වීඩියෝ පාන් එකක් කරා වීඩියෝ එකක්. ඒකෙදිත් මම පෙන්නුවා කුරක්කන් පැකට් එකක් මම කඩෙන් ගෙනාවා කියලා. ඉතින් ඊටු ටික තමයි මේ තියෙන්නේ. ඉතින් කුරක්කන් ගෙනාපුවම ඔයගොල්ලෝ හොඳට සෝදලා වේල ගන්න ගරලා වැලි තියෙනවා. ඊට පස්සේ මම බ්ලෙන්ඩ් කරගන්නවා කුරක්කන් ටික. එදත් මම බ්ලෙන්ඩ් කරලා ටිකක් අරගත්ත පාන් වලට. දැන් ඔක්කොම ටික මම බ්ලෙන්ඩ් කරගත්තා. ඉතින් කිලෝ එකේ පැකට් එකක් තමයි මම ගෙනාවේ. ඔයාලට කුරක්කන් ඇට ගන්න පුළුවන් ධාන්‍ය වර්ග විකුණන්න තියෙන කඩ වලින්, සුපර් මාකට් වලින්, ඒ වගේ සුපිරි වෙළඳසැල් වලින්, ෆාමසි වල සමහර ඒවායි තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට හලලා මම දාලා ඉතුරු ටිකත් බ්ලෙන්ඩ් කරගත්තා. ඉතින් ඉස්සර කුරහන් ගල් වල තමයි මේ කුරහන් නඹරන්නේ පිටි කරගන්නේ. නමුත් දැන් ඉතින් ඒවා නැහැනේ. මේ වගේ ග්‍රයින්ඩර් එකක් තියෙනවා නම් ග්‍රයින්ඩර් කප් එකට දාලා මේ විදිහට පිටි හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මම ගත්ත ප්‍රමාණවල ඔයාලට මම කියන්නම් ග්‍රෑම් 300ක්. ඉතින් මැනගන්න ස්කේල් නැත්තම් ග්‍රෑම් 300 කියන්නේ හොඳටම පුරවලා මේ කෝප්පෙන් දෙකක්. ඉතින් චුට්ටක් මේක අඩු වැඩි වුණා කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. වැරදෙන්නේ නැහැ පදම. ඊට පස්සේ පොල් ගන්න ඕන ග්‍රෑම් 200ක්. ඒ කියන්නේ මේ කප් එකෙන් දෙකක්ම තමයි. මොකද පොල් බර නැහැ. ඒ හින්දා මේ කප් එකෙන් පුරවලා දෙකක් ගත්තාම පොල් ග්‍රෑම් 200යි. ඒ වගේම සීනි ගත්තා මම සීනි ග්‍රෑම් 100ක් හෝ 125ක් විතර ගන්න. සාමාන්‍ය ප්‍රමාණයට පැණි රස තියෙනවා. එතකොට එහෙම නැත්නම් ගොඩාක් පැණි රස ඕන 150ක් විතර අරගන්න. මම මේ කෝප්පෙන් 3 කාලක් විතර වගේ තමයි ගත්තේ සීනි. ඉතින් ලුණු චුට්ටකුත් දාගන්න. ඊට පස්සේ මම උණුසුම් වතුර ටිකක් අරගත්තේ. ටිකක් රස්නේ වතුර ටිකකින් මේක අනා ගන්න. ඉතින් කුරක්කන් කියන්නේ අපේ ශරීරෙට ඉතාමත්ම ගුණ ධාන්‍ය වර්ගයක්. ඉතින් ගොඩාක්ම හොඳයි සීනි වලට. ඒ කියන්නේ දීවැඩියාව තියෙන අයට එහෙම අයට පාන් පිටි කෑම හොඳ නැහැ අගුණයි. ඉතින් කුරක්කන් කෑම ඉතාමත්ම ගුණයි. එහෙම අය මේවා හදා ගන්න නම් සීනි අඩුවෙන් හරි සීනි නැතුව හරි හදා ගන්න. ඉතින් මේ ගානට අතේ ඇලෙන ගානට වතුර දාලා හදා ගන්න ඕනේ. ගොඩක් ඝනකමට මේක නොඇලෙන පදමට හදාගත්තොත් එහෙම එතකොට හයි වෙයි හැලප එක. ඉතින් ලුණු බලන්න. ලුණු සීනි රස බලා ගන්න පුළුවන් චුට්ටක් මේ විදිහට කාලා බලන්න. ඉතින් ගොඩාක් සුවඳ එනවා කුරක්කන් වලට වතුර දාලා මෙහෙම අනද්දි. මේ විදිහට හදා ගන්න. හදාගෙන මේකේ බෝල හදා ගන්න පුළුවන්. ඔයාලට සමානව හදා ගන්න ඕන නම් පොඩි පොඩි බෝල හදලා ඒක කෙසෙල් කොලේ තියලා
හදාගන්නත් පුළුවන්. ඉතින් අත සෝදගෙන ඇවිල්ලා අත පිහදගෙන පොල් තෙල් ටිකක් ගාගත්තාම ඇලෙන්නේ නැති වෙන්න මේක අපිට කෙසෙල් කොලේට ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ විදිහට බෝල හදාගන්නත් පුළුවන්. ඔයාලට සමාන ප්‍රමාණ වලින් හදාගන්න පුළුවන්. එතකොට මේ කෙසෙල් කොලේ මම කියන්නම් ඔයාලා මෙන්න මේ විදිහට නවන්න යන්න එපා. කොලේ ඉරෙනවා. මොකද ඉරෙන පැත්ත මේක. ඒ හින්දා අනිත් පැත්තට ඉරෙන්නේ නැති පැත්තට මේක නවලා මේක හදාගන්න ඕනේ. නැත්තම් කෙසෙල් කොලේ ඉරනවා. මේ තියෙන්නේ මේ ඉරුණ මගේ අතින් එහෙම නවන්න ගිහින්. ඊට පස්සේ මේ පැත්තට තමයි ඒක නවාගෙන හැලපෙක් හදාගන්න ඕනේ. ඉතින් මේ විදිහට බෝලයක් හදාගෙන ඔයාලා තියාගන්න. තියලා මේකෙන් තුනී කරගන්න. මම කිව්වේ කලින් බෝල හදාගත්තා නම් ලේසි කියලා. එතකොට හැම එකටම එක ප්‍රමාණයෙන් ගන්න පුළුවන්. මේ විදිහට තියලා තුනී කරගන්න. තුනී කරලා වැඩිපුර එළියට එනවා නම් ඒවා අරගෙන නැවත උඩට දාලා හදාගන්න මේ විදිහට. ඉතින් ගොඩක් ලේසි මේ හැලප හදාගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි. අනික වරදින්නේ නැහැ. අපිට සමහර රස කැවිලි වර්ග හදාගන්නකොට පදම වරදිලා හරි කරදර වෙනවා. නමුත් මේක වරදින්නේ නැහැ. පොල් චුට්ටක් වලට අඩු වුණා කියලා ප්‍රශ්නයක්වත් නැහැ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඔයාලට මේක ගොඩාක් මෙලකට හදාගන්න පුළුවන් පාන් පිටි චුට්ටක් එකතු කළොත්. ඒ කියන්නේ පාන් පිටි කියන්නේ මම දැන් මෙතනට ගත්තනේ කුරක්කන් පිටි කෝප්ප 2යි පොල් කෝප්ප 2යි වල පාන් පිටි කෝප්ප භාගයක් විතර මේක එකට එකතු කරන්න. එතකොට සීන් චුට්ටක් වැඩියෙන් දාගන්න. එතකොට මෙලකට හදාගන්නත් පුළුවන් කුරක්කන් ටිකක් පිරිමහ ගන්නත් පුළුවන්. ඉතින් ඒ වුණාට මේ විදිහට හදාගන්න එක තමයි හොඳ. මේ කියන්නේ තනිකර කුරක්කන් වල පෝෂණය අපිට ලැබෙනවා. ඉතින් මම මේ විදිහට ඔක්කොම තුනී කරලා හදාගත්තා. හැලප 15ක් විතර මම හදාගත්තා මේ විදිහට. ඊට පස්සේ රයිස් කුකර් එකේ තමයි මේක හදන්නේ. මම වතුර ටිකක් රත් වෙන්න තිව උතුරන්න ස්ටීම් කරන කෑල්ල අරගෙන ඒකේ මේ විදිහට මේක තියාගන්න. හිල් වැහෙන විදිහට තද කරලා දාන්න එපා. බුරුලට මේ විදිහට තියාගන්න. පොඩ්ඩක් හිඩස් තියලා නැත්තම් තැම්බෙන්නේ නැති වෙයි. ඉතින් හැලප 15ක් මේ විදිහට මට දාගන්න පුළුවන් වුණා. ඉතින් මේ විදිහට දාලා මම තිව්වා දැන් වතුර එක හොඳට උතුරනවා. ඊට පස්සේ හුමාලේ පිට වෙන්නේ නැති වෙන්න හොඳට වහගන්න. පොඩ්ඩක් අරන් බලන්න විනාඩි 7-8ක් විතර ගිහිල්ලා දැන් මම පොඩ්ඩක් බැලුවා අරගෙන තැම්බිලාද කියලා. ඉතින් ඔයාලට පෙන්නන්නම් තැම්බිලා නැති වුනහම පේන විදිය. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන්. මේ බලන්නකෝ. සුදු පාටට ටිකක් ලා පාටට වගේ තියෙන. ඉතින් තැම්බිලා නැහැ. ඉතින් හොඳට දුඹුරු පාට වෙන්න පුරක්කම් පාට වෙනවා හොඳට තැම්බුනාම. ඉතින් මේක මම ආයෙ දාලා තව විනාඩි 7ක් විතර තියාගත්තා. ඒ කියන්නේ විනාඩි 15ක් විතර ගියා මට මේ හැලප ටික තඹ ගන්න. ඉතින් දැන් හරි මම රයිස් කුකර් එකෙන් අරගත්තා මේක. ඉතින් දැන් ගොඩාක් සුවඳක් එනවා හැලපවල. අපිට කැඳ කොළ නෑ කියලා නෑ. කෙසෙල් කොළ වලත් රසයට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට. ඔයා තාම අලුත් එක්කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක පිළිබඳ අදහසක් ලියන්න, like එකක් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් නැවත මේ වගේම වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම කුසලා ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.